හායි යාළුවනේ, ඔසී පොඩ්ඩා YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ, වීඩියෝව පටන් ගන්න කලින් මෙවැනි අප්ඩේට් සම්බන්ධව ඉදිරියටත් දැන ගැනීමට අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා තියාගන්න. අද අපි කතා කරන්න යන්නේ අස්වැසුම සම්බන්ධව සුවිශේෂී අප්ඩේට් එකක් ගැන. මොකද මම කලින් දාපු වීඩියෝ වලට කමෙන්ට් කරලා අහලා තිබුණා මේ මාසේ මුදල් ලැබිලා නෑ කියලා. ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ මුදල් ලැබිලා නෑ කියලා. ඉතින් යාළුවනේ, කනගාටුවෙන් වුණත් ඔයාලට කියන්න වෙන්නේ ඔයාලගේ සිස්ටම් එකේ පොඩි අවුලක් වෙලා තියෙනවා. ඒ කියන්නේ සමහර අයගේ මුදල් ඇකවුන්ට් එකේ පෙන්නුවලු. ආයෙ බලනකොට ඇකවුන්ට් එකේ සල්ලි නෑලු. ඉතින් එවැනි දෙයක් සිදු වෙලා තියෙනවා ඇත්තටම. සිස්ටම් එක තමා පොඩි අවුලක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ දින අප්ඩේට් කරද්දී ඒකේ පොඩි වෙනසක් වෙලා. ඒක හින්දා තමයි නැවතත් ඒ සිස්ටම් එකෙන් ඒක අයින් කරලා තියෙන්නේ. ඒක නිවැරදි සිස්ටම් එකට දාලා තමයි ඔයාලට තව ටික දවසකින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මුදල් ලබා දෙන්නේ ඒ කියන්නේ අද පළවෙනිදා. එතකොට ඔයාලට ගොඩක් දුරට ඉදිරි දවස් කිහිපයේදී ඒ කියන්නේ හෙට කොහොමත් නෑ. සඳුදා හෝ අඟහරුවාදා වෙනකොට මේ මාසේ වගේම දෙවන අදියරේ අයගේ මුදලුත් ලැබෙනවා. ඒ වගේම නොවැම්බර් මාසයේ මුදලුත් 10 වෙනිදා පහු වුණ ගමන්ම අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒ ගැන කවුරුත් බය වෙන්න එපා. කට්ටිය දැන් හිතන් හිටියේ එක්කො අස්වැසුම ඉවරයි, නැත්තම් ඒක කපා හැරලා, එක්කෝ මොකක් හරි ලොකු ප්‍රශ්නයක් කියලා. ඉතින් කියන්න තියෙන්නේ එහෙම ලොකු ප්‍රශ්නයක් නෑ. මේ සිස්ටම් එකේ අවුලක් නිසා තමයි මේ මාසේ දින කල් ගිහිල්ලා තියෙන්නේ. කවුරුත් බය වෙන්න එපා ඒ හින්දා. ඉතින් ඒ ගැන දැනුවත් කරන්න තමයි මම අද මේ වීඩියෝ ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලගේ අදහසත් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. එහෙනම් අදට අපි සමුගන්නවා. ඔබ සැමට සුබ දවසක්.